අටයි විනාඩි පහයි. ශනිදා උදෑසන ධර්මානුශාසන ආශ්‍රවණය කරන්නට අපහයික් වෙන්නයි ඔබට ආරාධනා. 91.7 91.9 ස්වදේශීය සේවය. ධර්මානුශාසනාව දේශකයාණන් වහන්සේ ශ්‍රී ලංකා ප්‍රාචීන භික්ෂු විද්‍යාලයේ පූජ්‍යපාද පයාගල සුමනසාර ස්වාමීන්ද්‍රයන් වහන්සේ. ගෞරවනීය දේශකයන් වහන්සේට අපේ වන්දනීය ආරාධනය. අද ධර්මදේශනාවෙන් පහදා දෙන්නට ඉවසීම නම් කොතෙක් ඉවසිය යුතුද, ඉවසීම නම් කුමක් දැයි පහදා දෙන්නට වන්දනීය ආරාධනය. මජ්ඣිම නිකායේ කකචූපම සූත්‍ර දේශනාව ඇසුරින් අද ධර්මානුශාසනාව. සදහැවතුනි, අපි ධර්මශ්‍රවණයට පෙර තිසරණ සහිත පංචශීලයේ සමාදන් වීම සඳහා නමස්කාරය කියමු. අවසරයි ස්වාමින් වහන්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි. දුත්තේයම්පේ බුද්ධං සරණං ගච්ඡාමි. දුත්තේයම්පි බුද්ධං සරණං ගච්ඡාමි. දුත්තේයම්පේ ධම්මං සරණං ගච්ඡාමි. දුත්තේයම්පි ධම්මං සරණං ගච්ඡාමි. දුත්තේයම්පේ සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තත්තේයම්පේ බුද්ධං සරණං ගච්ඡාමි. තත්තේයම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තත්තේයම්පේ ධම්මං සරණං ගච්ඡාමි. තත්තේයම්පි ධම්මං සරණං ගච්ඡාමි. තත්තේයම්පේ සංඝං සරණං ගච්ඡාමි. තත්තේයම්පි සංඝං සරණං ගච්ඡාමි. පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට ඨානාවේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමීරය මජ්ජපමා දට්ඨානාවේරමණී සික්ඛාපදං සමාදියාමි. අප්පමාදේන සම්පාදේත. ආමබන්තේ සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත් ගච්ඡන්තු දේවතා. සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්කදං. ධම්ම සවන කාලෝ අයං බදන්තා. ධම්ම සවන කාලෝ අයං බදන්තා.
ධම්මසවන කාලෝ අයං බදන්තා සාදු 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 නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස තත්‍රාපිතේ පග්ගුණ එවං සික්ඛිතබ්බං නචේව මේ චිත්තං විපරිණතං භවිස්සති නච පාපිකං වාචං නිච්ඡාරස්සාමි හිතානුකම්පීච විහරිස්සාමි මෙත්ත චිත්තෝන දෝසතරෝති ති සාදු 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 පින්වත් හැම දෙනාම නැවතත් සාදුනාද පවත්වමු. මේ මොහොතේ ඔබ හැම දෙනාම සෝදානමින් සිටින්නේ ලෝතුරා බුදු පියාණන් වහන්සේ අප කෙරෙහි අනුකම්පාවෙන් දේශනා කළ උතුම් ධර්මයේ බිඳක් ශ්‍රවණය කිරීමටයි. ලෝතුරා බුදුහාමුදුරුව සඳහන් කරනවා, සුකෝ බුද්ධානං උප්පාදෝ සුඛා සද්ධම්ම දේශනා යනුවෙන් වචනයක්. පින්වතුනි, ලෝතුරා බුදුහාමුදුරු නමක් මේ ලෝක ධාතුවේ උපත ලැබීම පහළවීම සැපයක් සතුටක් සැනසෙල්ලක්. සුඛෝ බුද්ධානං උප්පාදෝ යනුවෙන් සඳහන් කළේ ඒකයි. එවැගේම පින්වතුනි, සුඛා සද්ධම්ම දේශනා, බුදුහාමුදුරුව මේ ලෝක ධාතුවේ උපත ලැබලා අපිට කියා දෙන්නේ මේ සංසාරයෙන් ඈතරව උතුම් නිර්වාණය සාක්ෂාත් කරගන්න අවශ්‍ය කරන මාර්ගය වැඩපිළිවෙත. අපි ඒක සඳහන් කරන්නේ ධර්මය කියලා. පින්වතුනි, මේ ධර්මයත් සැපයක් සතුටක් සැනසෙල්ලක් පිණිසමයි පවතින්නේ. එහෙනම් භාග්‍යවත් ඔබ හැම දෙනාම මේ වෙලාවේ මේ ශ්‍රවණය කරන්නේ ලෝතුරා බුදුහාමුදුරුව සැනසෙල්ලක් සුවයක් සැපයක් පිණිස අපිට දේශනා කළ උතුම් ධර්මයමයි. පින්වතුනි, අපි බණ අහන්න සූදානම් වෙච්ච වෙලාවක මේ අවස්ථාව තුල ධර්ම අවවාදයකුත් එක්ක ධර්මයේ ශ්‍රවණය කරන්න සූදානම් වෙනවනම් අපිට මනාව පැහැදිලිව මේ ධර්ම කාරණා තේරුම් අරගෙන තමන්ගේ ජීවිතය සකස් කරගන්න හැකියාවක් ශක්තියක් පවතිනවා. පින්වතුනි, ඔබ ධර්මය ශ්‍රවණය කරන්නේ තමන්ගේ ජීවිතේ අද දවස ගත්තම ඉතාම කුඩා හෝරාවක් වෙන් කරගෙන. මේ කාලෙදිත් අපිට මේ කාරණා නිවැරදිවම ශ්‍රවණය කරගන්න බැරි වුණොත් ඒක අපි ලබන අවාසනාවන්ත භාවයක් වෙනවා. ඒ නිසා හොඳින් වැටහීමෙන් යුක්තව මේ ධර්ම කාරණාවන් ශ්‍රවණය කරන්න මම මේ වෙලාවේ මේ සිහිපත් කරන දහම් අවවාදයත් ඔබේ ජීවිතයට එකතු කරගන්න. පින්වතුනි, අපි ධර්මය ශ්‍රවණය කරන ඕනෑම අවස්ථාවකදී න අක්කරං වාපි විභජෙය්‍ය, අකුරක් නෑරම හොඳින් ශ්‍රවණය කළ යුතුයි. පදං වාපින විභජෙය්‍ය, පදයක් නෑරම හොඳින් ශ්‍රවණය කළ යුතුයි. අත්තං වාපින විභජෙය්‍ය, අර්ථයක් නෑරම ශ්‍රවණය කළ යුතුයි. පින්වතුනි, අපි හැම දෙනාම මේ ශ්‍රවණය කරන
අර්ථයන් තුල කුඩාම අංශුව විදිහට අපි දකින්නේ අක්ෂර. මේ අක්ෂර නිවැරදිව ඔබට ශ්‍රවණය කරගන්න බැරි වුණොත්, නිවැරදි පිළිවෙලටම ශ්‍රවණය කරන්න බැරි වුණොත් පදයක් වෙනස් වෙනවා. පද කිහිපයක් වෙනස් වුණොත් අර්ථය සහ මුලින්ම වෙනස් වෙනවා. එහෙනම් මේ වෙලාවේදී අපි අකුරක් නැර, පදයක් නැර, අර්ථයක් නැර හොඳින් මේ වෙලාවේ මේ ධර්ම දේශනාව අවසානය දක්වාම මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරනවා කියන සිතින් හොඳ අදිෂ්ඨානයෙන් ධර්ම දේශනාව ශ්‍රවණය කරන්න සූදානම් වෙමු. පින්වතුනි, මේ මොහොත තුල අපි හැම දෙනාම ලෞතරා භාග්‍යවත් බුදුහාමුදුරුවෝ අපිට දේශනා කරපු නිර්මල බුදුබණ පදයක් ශ්‍රවණය කරන මොහොත. අපි ඕනම ධර්ම දේශනාවක් ශ්‍රවණය කරන්න බලාපොරොත්තු වෙද්දී දැනගත යුතු කාරණාවක් තියෙනවා. මොකද්ද අපි දැනගත යුතු කාරණාව? අපි දැනගන්නට ඕන සූත්‍ර දේශනාවක් හෝ මේ ධර්ම කාරණාව හෝ මූලාශ්‍රගත වෙලා තින්නේ කොහේද, කොතනද කියලා. මූලාශ්‍රය කියලා හඳුන්වන්නේ මොකද්ද? ලෝතුරා බුදුහාමුදුරු දේශනා කරපු ධර්ම විනය අන්තර්ගත කරලා ගොඩනැගිලා තියෙන ත්‍රිපිටකයට. මෙන්න මේ ත්‍රිපිටකයේ අපි අද මේ වෙලාවේ අහන ධර්ම කාරණාව හරියටම අන්තර්ගත වෙන තැන දැනගන්නකට අපි කියනවා මූලාශ්‍රය දැනගන්නවා කියලා. අපි මූලාශ්‍රයක් බනහන්න යද්දි දැනගන්න ඕන පළවෙනිම කාරණාව තමයි ලෞතුරා බුදුහාමුදුරුවම දේශනා කරපු, උන්වහන්සේගේම ශ්‍රීමුඛයෙන් ගලාගෙන ගිය බුද්ධ වචනයක් මේ වෙලාවේදී අපි අහනවා කියන ධර්ම ගෞරවය ඇති කරගන්න. අනිත් කාරණාව තමයි, පින්වත් හැම දෙනාටම මට පුළුවන් උපරිම ආකාරයෙන් දේශකයාණන් වහන්සේ හැටියට සරල වචන පාවිච්චි කරලා පුළුවන් උපරිම විග්‍රහයන් කරලා තමයි ධර්ම දේශනාව කරන්නේ. එහෙම වුණත් ඔබේ අවධානය වෙනස් වීම නිසා හෝ යම් ගැටලුවක් නිසා ඔබට නොතේරෙන නොපැහැදිලි තැන් ඇති වෙන්න පුළුවන්. ඒ වෙලාවට ඔබ දක්ෂ වෙන්න ඕන මේ ධර්ම දේශනාවේ ගැටලු ඇති වුණු තැන්, නොපැහැදිලි වුණු තැන් නැවතත් හොයලා බලලා හරියටම නිශ්චිත අවබෝධය, පැහැදිලිභාවය ඇති කරගන්න. අන්න එහෙමනම් ඔබට ඒ පැහැදිලිතාවය ඇති කරගන්න මූලාශ්‍රය වැදගත් වෙනවා. එහෙනම් අපි මූලාශ්‍රය දැනගනිමු. පින්වතුනි, අද මම මාතෘකා කරගත්ත ඉහතින් දේශනා කර මාතෘකා පාඨය සඳහන් වුණේ සූත්‍ර පිටකයේ මජ්ඣිම නිකායේ ඕපම්ම වර්ගයට අයත් කකචූපම සූත්‍රය. මජ්ඣිම නිකායේ ඕපම්ම වර්ගයේ කකචූපම සූත්‍රය. සූත්‍රයේ නම කකචූපම. ලෞතුරා බුදුහාමුදුරුව දේශනා කරපු දීර්ඝත් නොවන කෙටිත් නොවන සූත්‍ර දේශනා තමයි මජ්ඣිම නිකායට අන්තර්ගත කරලා තියෙන්නේ. මජ්ඣිම නිකායෙත් ප්‍රභේද තියෙනවා. ඒ ප්‍රභේද අතර ඕපම්ම වග්ගය කියලා කිව්වම විශේෂතාවයක් තියෙනවා. මොකද්ද ඒ විශේෂතාවය? බුදුහාමුදුරුව උපමා භාවිතයෙන් දේශනා කරපු සූත්‍ර තමයි මේ වර්ගය පුරාවට තියෙන්නේ. එහෙනම් මේ වෙලාවේදී ඔබ අහන මේ කකචූපම සූත්‍රයත් උපමාවක් භාවිතා කරගෙන බුදුහාමුදුරුව අපිට ධර්මය විග්‍රහ කරපු දේශනා කරපු සූත්‍රයක් තමයි මේ ශ්‍රවණය කරන්නේ. පින්වතුනි, සූත්‍රයේ නම අපි දැන් දන්නවා කකචූපම.
මේ තනි වචනය ගොඩනැගිලා තින්නේ තවත් වචන දෙකක් එකතු වෙලා. එක පදයක් තමයි කකච, අනිත් පදය උපමා. කකච කියලා පාලියෙන් කියන්නේ කියතට. උපමා කියන එක අපි දන්නවා, යමක් යමකට සංසන්දනාත්මකව ප්‍රකාශයක් ඉදිරිපත් කරනවා නම් ඒක උපමාවක් කියලා අපි භාවිතයේ දන්නවා. පින්වතුනි, එහෙනම් ව්‍යාකරණානුකූලව කකච උපමා කියන පද දෙක එකතු වෙලා කකචූපම වෙලා තියෙනවා. කියතක් උපමා කරගෙන බුදුහාමුදුරුවෝ මේ සූත්‍රේ දේශනා කරලා තින්නේ ප්‍රධාන වශයෙන්. ඒ නිසා තමයි ඒ විදිහට නමින් හැඳින්වුවේ. දැන් පින්වතුනි, අපි හැමදෙනාම සූත්‍රයේ නම හොඳින් දැනගත්තා. පින්වතුනි, මේ සූත්‍රයේ පුරාවට තිබෙන ධර්මකාරණාවල සාරාංශයක් මුලින්ම මම ඉදිරිපත් කළොත්, අපි හැමදෙනාටම මේ සමාජගත ජීවිතයේදී ඇතිවෙන කෝපය, තරහව, ගැටීම නැති කරගන්න මේ සූත්‍රය දේශනාවේ අපිට ඉවසීම, මෛත්‍රී සහගත සිතුවිල්ල ඇති කරගන්න ක්‍රමවේදයක් පිළිබඳව මේ සූත්‍රයේ සඳහන් වෙනවා. එහෙනම් පින්වතුනි, අපි හැමදෙනාටම, අපි හැමදෙනා ගාවම තියෙන ක්ලේශ ධර්මයක් තමයි ද්වේෂය, තරහව, පටිගය කියන්නේ. මෙන්න මේ ක්ලේශ ධර්මය යටපත් කරගෙන ඒ වෙනුවට මෛත්‍රී සහගත කුසල චේතනාව ඇති කරගන්න ඔබට මේ සූත්‍ර දේශනාව ප්‍රයෝජනවත් වේවි. ඒ නිසා ඔබ හොඳින් මේ ධර්ම කාරණාව ශ්‍රවණය කරමු. බුදුහාමුදුරුවෝ මේ සූත්‍රය යම් නිදාණයක් පෙර කතාවක් අරමුණු කරගෙන තමයි දේශනා කරලා තියන්නේ. විශේෂයෙන්ම කිව්වොත් බුදුහාමුදුරුවෝ අවවාදාත්මකව කරපු දේශනාවක් තමයි මේ කකචූපම සූත්‍රයේ සඳහන් වෙන්නේ. බුදුහාමුදුරුවෝ සවැත්නුවර ජේතවනාරාමේ වැඩ ඉන්න කාලේ මෝලීය පග්ගුණ කියලා හාමුදුරු නමක් වැඩ සිටියා. මේ හාමුදුරුවෝ භික්ෂුණීන් වහන්සේලාත් එක්ක බොහෝම කුළුපගයි, මිත්‍රශීලී. මෙහෙම කුළුපගතාවයෙන් මිත්‍රශීලීව කටයුතු කරන නිසා භික්ෂුණීන් වහන්සේලා පිළිබඳව යම්කිසි වරදක්, යම්කිසි දෝෂාරෝපණයක් සිදු කරනවා දැක්කොත් කවුරුම හරි තවත් හාමුදුරු නමක් වේවා, ගිහි දායක පින්වතෙක් වේවා, මේ යම් අවස්ථාවක අරුබුදයක් ගොඩ නැගුණොත් ඒ වෙනුවෙන් කතා කරන්න, ඒ වෙනුවෙන් නැගී සිටින්න, ඒ වෙනුවෙන් කලකෝලාහල පවා පවත් වන්න මෝලීය පග්ගුණ හාමුදුරු ඉදිරිපත් වුණා. මෝලීය පග්ගුණ හාමුදුරු විතරක් නෙමෙයි, මෝලීය පග්ගුණ හාමුදුරුවන්ට හිතයිසී වුණ, කුළුපග වුණ, මිත්‍රශීලී වුණ අර භික්ෂුණීන් වහන්සේලා පවා ඒ භික්ෂුණීන් වහන්සේලා ඉදිරියේ මෝලීය පග්ගුණ හාමුදුරුවන්ගේ වැරැද්දක්, දෝෂයක් කවුරු හරි හාමුදුරුවන් වහන්සේ නමක් වේවා, ගිහි පින්වත් දායකයෙක් වේවා සිදු කරනවා නම් ඒ වෙනුවෙන් හඬ නගන්න, කතා කරන්න, ද්වේෂ කරන්න, කලකෝලාහල පවා ඇති කරන්න මේ භික්ෂුණීන් වහන්සේලා කටයුතු කළා. ඇත්තෙන්ම පින්වතුනි, දැන් මේ කුළුපගතාවය නිසාම තමයි මෙතන තව තවත් අයත් එක්ක ද්වේෂ සහගතව කටයුතු කරන්න, කෝපාවිෂ්ඨව කටයුතු කරන්න පෙළඹුණේ. ඇත්තෙන්ම අපි පුදුමයට පත්විය යුතු නෑ, ඒ වගේම හාස්‍යයට ලක් කර යුතු නෑ මේ කතාව. දැන් ඔබත් සමාජගත ජීවිතය පිළිබඳව යම් තරමක් හිතලා බැලුවොත් ඔබේ ජීවිතය තුලදී මොනතරම් හිතවත් පිරිසක් ඔබ වටා ඉන්නවද? ඔබේ දෙමව්පියන්ගේ පැත්තෙන් ගත්තත්,
මහා විශාල ඥාති පරිවාරයක් ඉන්නවා. ඊටත් අමතරව ඥාති නොවන ඔබට හිතවත් පිරිස මහා විශාල ප්‍රමාණයක් ඉන්නවා. ඒ අයටත් යම් කෙනෙක් අතක් උස්සගෙන ආවොත්, ද්වේෂ සහගත සිතුවිල්ලෙන් බැනවැදුනොත්, දෝෂයක් කිව්වොත් අපි ඒ වෙනුවෙන් ඉදිරිපත් වෙනවද නැද්ද? අනිවාර්යෙන්ම අපි ඒ වෙනුවෙන් ඉදිරිපත් වෙනවා. ඒ අයත් එක්ක තියෙන හිතවත් භාවය, මිත්‍රශීලී භාවය, කුළුපග භාවය කරන කොටගෙන. ඉතින් පින්වතුනේ, මේ මිත්‍රශීලී භාවය නිසා තවත් අයත් එක්ක අපි ගැටීමක්, කෝපාවිෂ්ඨ භාවයක් ඇති කරගත්තොත් ඒක සාමාන්‍ය ස්වરૂපයක්. මෝලිය පග්ගුණ හාමුදුරුවන්ගේ කතාවෙදිත් එහෙමයි. නමුත් සාසනික වශයෙන් මේක ලොකු බලපෑමක් ඇති කරපු නිසා බුදුහාමුදුරුවන්ට මේ ක්‍රියාකලාපය ආරංචි වුණා. බුදුහාමුදුරුවෝ මෝලිය පග්ගුණ හාමුදුරුවෝ කැඳවලා ප්‍රශ්නයක් අහනවා. සච්ඡං කිරත්වං පග්ගුණ භික්කුණීහි සද්දින් අතිවේලායන් සංසට්ටෝ විහරසි. ඇත්තද ආයුෂ්මත් පග්ගුණය, ඔබ භික්ෂුණීන් වහන්සේලාත් එක්ක ඕනෑවටත් වඩා එහා ගිය කුළුපගතාවයක්, මිත්‍රශීලී බවක් පවත්වාගෙන යනවද? ඒ වෙලාවේදි මෝලිය පග්ගුණ හාමුදුරුවෝ ආමබන්තේ කියලා, එසේය ස්වාමීනි කියලා පිළිගන්නවා. නැවතත් බුදුහාමුදුරුවෝ ප්‍රශ්නයක් අහනෝ. යම් ආකාරයකින් කවුරුම හෝ කෙනෙක් භික්ෂුණීන් වහන්සේලා පිළිබඳව ද්වේෂයක්, දෝෂ සහගත කටයුත්තක් කාරණාවක් කියනවනම්, ඒ වෙලාවේදි ඔබ ඒ වෙනුවෙන් ඉදිරිපත් වෙනවද, කිපෙනවද? ඒ වගේම අයුක්තිය වෙනුවෙන් යුක්තිය කරනවද, අධිකරණ කරනවද කියලා අහනවා. ඒ වෙලාවේදිත් පග්ගුණ හාමුදුරුවෝ ඒක ඇත්තක් කියලා පිළිගන්නවා. නමුත් බුදුහාමුදුරුවෝ ඒ වෙලාවේදි මෝලීය පග්ගුණ හාමුදුරුවන්ට අවවාදයක් කරනවා. නචේව මේ චිත්තං විපරිණතං භවිස්සති, නච පාපිකං වචනං නිච්චාරෙස්සාමි, හිතානුකම්පීච විහරිස්සාමි, දෝසතරෝති කියලා. ඒවං සික්කිතබ්බං, මේ විදිහට හික්මෙන්න කියලා අවවාද කරා. මොන විදිහටද හික්මෙන්න ඕන? අන් අයට පමණක් නෙවෙයි, තමන්ට හිතවත් කියන පිරිසට පමණක් නෙමෙයි, තමන්ටත් යම් දෝෂයක්, යම් ආකාරයකින් ද්වේෂ සහගත සිතුවිල්ලෙන් කවුරුම හරි කෙනෙක් කටයුතු කරනවා නම්, ඒ පුද්ගලයා පිළිබඳවත් නච්චේව මේ චිත්තං විපරිණතං භවිස්සති, සිතේ පෙරලුණු ස්වභාවයක් ඇති නොකර ගන්න කියලා කිව්වා. නච පාපිකං වචනං නිච්චාරෙස්සාමි, පවිටු වචනයක් ඒ වෙනුවෙන් ඉදිරිපත් කරන්න එපා කියලා කිව්වා. එවගේම හිතානුකම්පීච විහරිස්සාමි, මෙත්ත චිත්තෝන දෝසතරෝති, මෛත්‍රී සහගත සිතුවිල්ල ඇති කරගෙන ද්වේෂ සහගත සිතුවිල්ල බැහැර කරලා ඒ වෙනුවෙන් තමන්ගේ සිත හිතානුකම්පාවෙන් කටයුතු කරවන්න කියලා කිව්වා. දැන් මෝලිය පග්ගුණ හාමුදුරුවෝ කිපුනේ, ද්වේෂ සහගත සිතුවිලි ඇති කරගත්තේ, කලකෝලාහර කළේ තමන්ට විරුද්ධව කවුරුත් දෝෂයක් කරා කියලා නෙමෙයි, භික්ෂුණීන් වහන්සේලාට විරුද්ධව කවුරු හරි කෙනෙක් ද්වේෂ සහගතව කතා කළා, දෝෂයක් පැන නැගුවා කියලා. බුදුහාමුදුරුවෝ කියනවා එහෙම නෙමෙයි, තමන්ට කවුරු හරි ඇවිල්ලා තමන්ගේ දෝෂයක් කියලා දෝෂාරෝපණය කරනවා නම් ඒ වෙලාවේදී ඉවසීම ප්‍රගුණ කරන්න, තමන්ගේ හිත පෙරලෙන ස්වභාවයකටපත් කරන්න එපා, තමන්ගේ වචනය යහපත් කරගන්න, හිතානුකම්පාවෙන් කටයුතු කරන්න කියලා. පින්වතුනි,
මෙන්න මේ අවවාදය සූත්‍ර දේශනාවේ අපිට මුලින්ම හමු වෙන කාරණාවක්. ඊළඟට තව දුරටත් බුදුහාමුදුරුවෝ මේ අපේ සිතේ පවතින කේන්තිය නැත්නම් වෛරය ගැටීම පිළිබඳව විග්‍රහ කරලා දෙන තවත් පුංචි කතාවක් තියෙනවා. ඒ තමයි වේදේහිකා ගෘහපතිනියගේ කතාව. වේදේහිකා කියලා ගෘහපතිනියක් ලෞතර බුදුහාමුදුරුවෝ ජීවමාන සමයේදී ඉඳලා තියෙනවා. මේ වේදේහිකාව නැත්නම් ගෘහපතිනිය බොහෝමත් ප්‍රසිද්ධියට පත්වෙච්ච කෙනෙක්. ප්‍රසිද්ධියට පත්වලා තිබුණේ තමන්ගේ ධනය නිලය හින්දා නෙමෙයි, ඒ ගෘහපතිනිය සතුව තිබුණු ගුණාංග තුනක් නිසා. සෝරතා වේදේහිකා ගහපතානි. පළවෙනි කාරණාව, මේ වේදේහිකා ගෘහපතිනිය බොහෝම සෞම්‍ය තැනැත්තියක්. නිවාතා වේදේහිකා ගහපතානි. දෙවෙනි කාරණාව තමයි මේ වේදේහිකා ගෘහපතිනිය බොහෝම නියුණු තැනැත්තියක්. උපසාන්තා වේදේහිකා ගහපතානි. මේ වේදේහිකා ගෘහපතිනිය බොහෝම උපශාන්ත වුණ තැනැත්තියක්. මෙන්න මේ විදිහට මෙයා ගුණත්‍රයකින් ගුණ තුනකින් ප්‍රසිද්ධියට පත්වලා හිටියා. සෞම්‍ය ගුණයෙන් යුක්තයි, නියුණු ගුණයෙන් යුක්තයි, ඒ වගේම උපශාන්ත ගුණයෙන් යුක්තයි. මේ කාරණා තුනෙන්ම පැහැදිලි වෙන්නේ වේදේහිකා ගෘහපතිනිය බොහෝම ඉවසන, බොහෝම තැන්පත්, විනයගරුක තැනැත්තියක් කියන එකයි. නමුත් මේ වේදේහිකා ගෘහපතිනියට හිටියා එක් දාසියක්. ඒ දාසිගේ නම තමයි කාලී. කාලී නාම දාසි දක්කා අනලසා සුසංවිහිත කම්මන්තා. ඒ දාසියත් ගුණයන් තුනකින් යුක්ත වුණා. දක්කෝ, දක්ෂයි. සෑම කටයුත්තක්ම හොයලා බලලා සංවිධානාත්මකව සිදු කරන්න ඇය දක්ෂයි. සේවිකාවක් වුණත් දක්ෂයි. ඒ වගේම අනලසා හැම කටයුත්තක්ම මැලිභාවයෙන් තොරව සිදු කරන්න, උත්සාහයෙන් කටයුතු කරන්න මේ දාසිය කැපවලා හිටියා. සුසංවිහිත කම්මන්තා, තමන්ට යම්කිසි කටයුත්තක් පැවරෙනවද, ඒ පැවරෙන කටයුත්ත හරියටම කරන්න ඉදිරිපත් වුණා, සාර්ථක වුණා. දවසක් මෙහෙම හිටිය මේ දාසියට සිතුවිල්ලක් ඇති වෙනවා, මගේ ගෘහපතිනිය, මගේ ස්වාමි භාර්යාව බොහෝම උපශාන්තයි, නියුණු තැනැත්තියක්, සෞම්‍ය ගුණයෙන් යුක්තයි කියලා ප්‍රසිද්ධියට පත්වෙලා තියෙනවා. නමුත් ඇත්තටම මේ ගෘහපතිනිය සතුව තියෙනවද කෝපය? එවගේම තරහව, කෝපයක් තියාගෙන නොපෙන්වා ඉන්නවද? නැත්නම් ඇත්තටම කෝපයක් තරහවක් නැද්ද කියලා බලන්න ඕන, පරීක්ෂා කරන්න ඕන කියලා සිතුවිල්ලක් ඇති වුණා. මේ කාලි කියන දාසිය එක දවසක් ගොඩක් දවල් වෙනකන් නිදාගන්නවා. බොහෝම දවල් වෙනකන් නිදාගත්ත නිසා වේදේහිකා ගෘහපතිනිය ගිහින් අහනවා, හේජේ කාලි කිං දිවාතරං උට්ටාසීති, මොකද මේ දවල් වෙලා නැකිට්ටේ කියලා ඇහුවා. ඒ වෙලාවේදී
නකෝ අයියේ කිංචීති. ආර්යාවනි, කිසිම හේතුවක් නැහැ. එදා කිසිම ද්වේෂ සහගත සිතුවිල්ලක් මේ වේදේහිකාව සතුව තිබුණේ නැහැ. දෙවෙනි දවසෙත් කාලිදාසිය දවල් වෙලා නැගිටිනවා. දවල් වෙලා නැගිට්ටම නැවතත් අහනවා, හේ ජේ කාලි කිං දිවාතරං උට්ටාසීති, මොකද මේ දවල් වෙලා නැගිට්ටේ? ඒ වෙලාවෙදිත් නකෝ අයියේ කිංචීති, කිසිම හේතුවක් නෑ ආර්යාවනි කියලා කිව්වා. එදා වෙනද වගේ නෙමෙයි යම් දෝෂාරෝපණයක් මේ කාලිදාසයට සිදු කළා. තුන්වෙනි දවසෙත් ගොඩක් දවල් වෙලා නැගිට්ට කාලිදාසියගෙන් අර විදිහටම ප්‍රශ්නයක් ඇහුවා, මොකද දවල් වෙලා නැගිට්ටේ? ඒ වෙලාවේදී කිසිම හේතුවක් නැතුව දවල් වෙලා නැගිට්ටයි කිව්වම මේ ආර්යාව නැත්තං වේදේහිකාව දොරපොල්ලක් අරගෙන ඔළුවට බිඳෙන්න පහරක් එල්ල කරා කියලා තියෙනවා, සඳහන් වෙනවා. දැන් බලන්න මොනතරම් ප්‍රසිද්ධියට පත් වෙලා තිබුණද, නියුණු තැනැත්තියක් කියලා, උපශාන්ත තැනැත්තියක් කියලා, සෞම්‍ය තැනැත්තියක් කියලා. නමුත් එච්චර ප්‍රසිද්ධියට පත් වෙලා තිබුණත් මේ වේදේහිකාව සතුව ද්වේෂය, තරහව, කෝපය කියන එක තිබුණා. හැම දෙයක්ම යහපත්ව කටයුතු සිදු කරන තාක්කල් මේ වේදේහිකාවට ද්වේෂ සහගත සිතුවිල්ලක් ඇති වුණේ නැහැ. කාලිදාසියගේ වෙනස්ම ක්‍රියාපටිපාටියත් එක්ක ඇයගේ ස්වභාවය වෙනස් වුණා. දැන් පින්වතුනි, අපි මේ කාරණාව සමාජගත කරලා බැලුවොත් ඇත්තෙන්ම අපිට එහි සාරතක ඇත්ත භාවය ඔප්පු කරගන්න පුළුවන්. ඔබත් කල්පනා කරන්න, ඔබේ ජීවිතයේදී ඔබේ පරිවාරය පිළිබඳව දුවදරුවෝ, දෙමව්පියෝ, ශිෂ්‍යයෝ, ගුරුවරු, මේ හැම සම්බන්ධතාවයක්ම යහපත්ව පවතිනකම් අපිට ද්වේෂ සහගත සිතුවිල්ලක් ඇති වෙන්නේ නැහැ. හොඳම උදාහරණය තමයි දෙමව්පියෝ හා දරුවෝ අතර පවතින බැඳීම. දරුවෝ යහපත් කටයුතු කරනකොට, එවැගේම දෙමව්පියන්ට උවමනා පරිදි සාර්ථකව තමන්ගේ ජීවිතේ ගොඩනගා ගන්නවා දකිනකොට දෙමව්පියෝ සතුටු වෙනවා. හැබැයි තමන්ගේ දරුවා නොමගට යන්න ගත්තොත්, අවවාදයෙන් බැහැර වුණොත් තමන්ට මොකක්ද ඇති වෙන්නේ? ද්වේෂයක් ඇති වෙනවා, තරහවක් ඇති වෙනවා. දෙමව්පියෝ කියලා නෑ, දරුවන්ට තරවටු කරනවා, දඬුවම් කරනවා. ඇයි මේ? ඒකත් පින්වතුනි තරහවක්, කෝපයක් නිසාමයි සිදු කරන්නේ. අපිට කියන්න බෑ තරහවක් නෙමෙයි කියලා. අනිවාර්යෙන්ම යහපත් විදිහට කටයුතු සිදු වෙන්නේ නැති නිසා අපි ඒ වෙනුවෙන් ක්‍රියාත්මක වෙච්ච ආකාරය. නමුත් බුදුහාමුදුරුව සඳහන් කරන්නේ මේ ලෝකයේ මොනයම් කාරණාවක් වෙනස් වීම නිසා හෝ යම් පුද්ගලයෙකුගේ වෙනස් වීම චර්යාව නිසා හෝ, නචේව මේ චිත්තං විපරිණතං භවිස්සති, අපේ සිත වෙනස් භාවයකට පත් කළ යුතු නැහැ, තමන්ගේ හිත පාලනය කරගත යුතුයි කියලා. නච පාපිකං වාචං නිච්චාරෙස්සාමි, පවිතු වචනයක් කොයිම වෙලාවකත් ඉදිරිපත් කරන්න එපා කියලයි සඳහන් කළේ. හිතානුකම්පීච විහරිස්සාමි, හිතානුකම්පාවෙන් කටයුතු කළන්න කියලා සඳහන් කරා. කොහොමද? මෙත්ත චිත්තෝන දෝසතරෝති, දෝෂ සහගත සිතුවිල්ල බැහැර කරලා ඒ වෙනුවෙන් මෛත්‍රී සහගත සිතුවිල්ල පහළ කරගෙන. ඇත්තෙන්ම දැන් ඔබට පැහැදිලි ඇති, අපේ හිතේ කෝපය, තරහව, ගැටීම ඇති වෙන්නේ
අපි අකමැති දේවල් සිදුවීම නිසා කියලා. අපි මේ ලෝකේ කැමති ආසා කරන පිළිවෙලක් තියෙනවා. ඔය පිළිවෙල බිඳුනොත් ඒ පිළිවෙල සාර්ථකව අපිට ඕන විදිහට නොකෙරුණොත් අපේ හිත ද්වේෂ කරනවා, තරහාවක් ඇති කරනවා. මේ සමාජයේ ගත්තමත් අපි හැම දෙනාටම ඉවසන්න පුළුවන් වටපිටාවක්ද සකස් වෙලා තියෙන්නේ කියලා බැලුවොත් ඇත්තෙන්ම ඔබ කියාවේ මේ සමාජය ගත්තම බොහොම විෂමයි. අපේ ඉවසීමේ සීමාව පවා උල්ලංඝනය කරනවා කියලා. පින්වතුනි, ඒක ඇත්ත කතාවක්. අද මේ සමාජයට විතරක් නෙමෙයි, එදා බුදුහාමුදුරුවන්ගේ කාලෙත් එහෙමයි. තව අනාගතයට අවුරුදු 200ක් ගියත් ඒ විදිහමයි. මේ සමාජයේදී අපි විවිධාකාරයෙන් බැනුම් අහනවා. මොනතරම් අපේ චරිතය සාර්ථක කරගත්තත් යහපත්ව ජීවත් වුණත් අපිට ඇනුම් බැනුම් අහන්න ලැබෙනවා. හොඳම උදාහරණය අපේ තථාගත බුදුපියාණන් වහන්සේ ගත්තම උන්වහන්සේගේ චරිතය බොහොම ශ්‍රේෂ්ඨ චරිතයක්. ඒ ශ්‍රේෂ්ඨ චරිතයත් එක්ක උන්වහන්සේට ඇනුම් බැනුම් අහන්න ලැබුණේ නැද්ද? දෝෂාරෝපණ අහන්න ලැබුණේ නැද්ද? අහන්න ලැබුණා. පින්වතුනි, ඒක ලෝක ස්වභාවයක් කියලා අපි හිතන්න ඕන. මේ සූත්‍රයේදී අපිට දෝෂාරෝපණ අහන්න වෙන ක්‍රම කිහිපයක් පිළිබඳවම දක්වලා තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි කාලේනවා අකාලේනවා. අපිට සුදුසු කාලයේදීත් බැනුම් අහන්න වෙනවා, නුසුදුසු කාලයේදීත් බැනුම් අහන්න වෙනවා. යම් කෙනෙක් වරදක් කරනවා, ඒ වරදට ඔහු දඬුවම් ලබනවා, නින්දා ලබනවා, අප්‍රසාද ලබනවා, ඒ වගේම දෝෂාරෝපණ ලබනවා. නමුත් ඒ පුද්ගලයා පුනරුත්ථාපන කඳවුරකට හෝ යම් ආකාරයකින් තමන්ගේ වරද නිවැරදි කරලා දඬුවම් ලබලා අවුරුදු 10ක් 15ක් ගියත් සමහර වෙලාවට මේ සමාජ පුද්ගලයෝ ඒ පුද්ගලයාව, දඬුවම් ලැබපු පුද්ගලයාව හඳුන්වන්නේ වැරදිකාරයෙක් විදිහට. ඔන්න ඕකයි, වැරද්දක් කරාමත් බැනුම් අහනවා, ඒක නිවැරදි කරලා කාලයක් ගියාමත් බැනුම් අහන්න වෙනවා. එහෙම සිදුවීම් තියෙනවා පින්වතුනි. ඊළඟට භූතේනවා අභූතේනවා. කරපු වැරදි වලට බැනුම් අහන්නත් වෙනවා, නොකරපු දේවල් නිසා බැනුම් අහන්නත් වෙනවා. සමහර වෙලාවට වැරදි කරන නිසා තමයි අපි සාධාරණව දෝෂාරෝපණයට, දඬුවමට ලක් වෙන්නේ. නමුත් පින්වතුනි, දඬුවම් ලැබපුම අයද හැම වෙලාවෙම දෝෂාරෝපණයට ලක් වෙන්නේ නෑ. යම් වරදක් නොකරපු සාධාරණ මිනිසුන්ටත් පුද්ගලයින්ටත් බැනුම් අහන්න වෙන අවස්ථා ඕනෑ තරම් තියෙනවා. සමහර වෙලාවට අපරාධයක් උණු තැනක ඉඳපු නිසා වරදකාරයා කියලා ඔප්පු වෙච්ච අවස්ථා තියෙනවා. පින්වතුනි, ඔන්න ඔය කාරණා වෙනුත් අපිට බැනුම් අහන්න වෙනවා. වැරදක් කරාම බැනුම් අහන්න වෙනවා, ඒ වගේම වැරදක් නැතුවත් දෝෂාරෝපණයට ලක් වෙනවා. ඊළඟට සංහේනවා පරුසේනවා. අපිට බැනුම් අහන්න වෙනවා බොහොම මෘදුව. අපි ඒකට හොඳින්ම කියනවා නම් අපිට මෘදුව බැනුම් අහන්න වෙනවා. ගුරුවරුන්ගෙන්, දෙමව්පියන්ගෙන් ආදී. ඒ වගේම පරුසේනවා, බොහොම කටෝර විදිහට පරුස වචනයෙන් පවා බැනුම් අහන්න වෙනවා. මේකත් එකම රටාවක්. ඊළඟට අත්ත සංහිතේනවා අනත්ත සංහිතේනවා. යහපතක් සිදු කරගන්න බැනුම් අහන්න වෙනවා,
අයහපතක් නිසා බැනුම් අහන්න වෙනවා. දැන් මේ සමාධියේ අපි යහපතට ගමන් කරනවා. නමුත් මේක දකින පුද්ගලයා අපිට මොනම හරි කාරණාවකින් දෝෂාරෝපණය කරනවා. අපි යහපත් මාර්ගයට යන නිසා දෝෂාරෝපණය කරනවා. සමහර පුද්ගලයෝ ඉන්නවා අයහපත් පැත්තට යන නිසා බැනුම් දෝෂාරෝපණ සිදු කරනවා. අයහපත් පැත්තට යන නිසා දෝෂාරෝපණය කිරීම අපිට ඉවසන්න පුළුවන්. නමුත් යහපත් පැත්තට යාමේදී බැනුම් අහන්න වුණොත් එතන ඉවසන්න පුළුවන්ද? නමුත් පින්වතුනි, අපි ඉවසිය යුතුයි. ඊළඟට පින්වතුනි, මෙත්ත චිත්තේනවා දෝස චිත්තේනවා. මෛත්‍රී සහගත සිතුවිල්ලනුත් බණින අය ඉන්නවා මේ සමාජයේ. එවගේම දෝෂ සහගතව බණින අයත් ඉන්නවා. මේ මොන බැනුම් ක්‍රමයකින් අපිට බැනුම් අහන්න ලැබුණත් බුදුහාමුදුරුව කියන්නේ අපිට අපේ හිත හික්මවා ගන්න කොහොමද? නච්චේව මේ චිත්තං විපරිණතං භවිස්සති. සිත පෙරලීමකට පත් කරන්න එපා. නච්ච පාපිකං වාචානිච්චාරෙස්සාමි. පවට පවිටු වචනයන් භාවිත කරන්න එපා. එවගේම ඒ නිසා හිතානුකම්පාවෙන් කටයුතු කරන්න, මෛත්‍රී සහගත සිතුවිල්ල ඇති කරගන්න. අපි මේ සමාධියේ මොන තරාතිරමක හිටියත්, මොන වගේ ජීවත් වුණත් අපිට ඇනුම් බැනුම් අහන්න ලැබෙනවා. ඒක ලෝක ධර්මතාවයක් කියලා හිතලා අපි ඒ උදෙසා ගැටෙන්නේ නැතිව ඒ දේවල් නිසා අපේ ජීවිතය සිත වෙනස් කරගන්නතුව ජීවත් වුණොත් අපිට පුළුවන් අපේ ප්‍රතිපදාව අනුගමනය කරලා ඉදිරියට ගමන් කරන්න. මේ සූත්‍රයේදී උපමා කිහිපයක් දක්වලා තියෙනවා අපේ හිත සකස් කරගත යුතු. මම ඒකත් මේ වෙලාවෙදි කෙටියෙන් කියන්නම්. අපි අපේ හිත පඨවි සමේන චේතසෝ. පඨවි මේ පොළව වගේ තද සිතක් ඇති කරගන්න ඕන. ඇනුම් බැනුම් ඉදිරි යම් කෙනෙක් ඇවිල්ලා මේ පොළව හාරලා උදල්ලකින් කපලා කොටලා විනාශ කරනවා කියලා හිතුවට කරන්න පුළුවන්ද? බෑ. මේ පොළව ඒ තරම් ශක්තිවන්තයි. අන්න ඒ වගේ හිතක් අපි ඇති කරගන්න ඕන. ආකාශ සමේන චේතසෝ. ආකාශය වගේ හිතක් අපි ඇති කරගන්න ඕන. යම් පුද්ගලයෙක් ඇවිල්ලා විවිධ වර්ණ අරගෙන මේ අහස විවිධ වර්ණ ගන්වනවා කියලා කිව්වට ඒක කවදාවත් කරන්න බැරි දෙයක්. අන්න ඒ වගේ හිතක් අපි හදා ගන්න ඕන. ඊළඟට ගංගා සමේන චේතසෝ. ගංගාවක් වගේ හිතක් හදා ගන්න ඕන. තනහුලක් අරගෙන එන පුද්ගලයෙක් ඒ තනහුයෙන් හුලෙන් මේ ගංගාවේ තියෙන ජලය රත් කරනවා කියලා කියනවා. කවදාවත් කරන්න පුළුවන් දෙයක්ද? බැහැ. අන්න එහෙනම් මොන බාහිර දෝෂාරෝපණය ආවත් අපේ හිත වෙනස් කරන්න බැරි තත්වයට පත් කරගන්න ඕන. බිලාල බස්තේ සමේන චේතසා. හමකින් හදපු යම් පසුම්බියක් අරගෙන මොකක් හරි කෝටු කැබැල්ලකින් තට්ටු කරොත් ඒකෙන් මහා විශාල ශබ්දයක් ගොඩනගා ගන්න පුළුවන්ද? කවදාවත් බෑ. අන්න ඒ වගේ හිතක් අපේ නිර්මාණය කරගන්න උත්සුක වෙන්න ඕන. අවසානයේදී බුදුහාමුදුරු අපිට මේ සූත්‍රයේ සඳහන් කරනවා අපේ ඉවසීම මොනතරම් දුරට ප්‍රගුණ කරන්න ඕනද? හරියට මහා රෞද්‍ර හොරු කණ්ඩායමක් අපේ අතපය හතර හතර පැත්තෙන් ඇදගෙන මහා කියතක් අරගෙන කැපුවත් ඒ කපන වෙලාවේදී අපේ සිතට මේ හොරු කණ්ඩායම පිළිබඳව දෝෂ සහගත සිතුවිල්ලක් ඇති වෙන්නේ නැත්නම් නැති තරමට ශක්තිවන්ත කරගන්න ඕන. කිසිම ආකාරයකින් පවිටු වචනයක් නිකුත් කරන්නේ නැහැයි කියන චේතනාව අපි ඇති කරගන්න ඕන. ඒ හොරුන්ටත්
ඒ කණ්ඩායමටත් මෛත්‍රී සහගතව කටයුතු කරන, හිතානුකම්පාවෙන් කටයුතු කරන පිරිසක් බවට පත්වෙනවා කියන අදිෂ්ඨානය ඇති කරගන්න. මේක ඉතාමත් අපහසු කර්තව්‍යයක්. නමුත් පින්වතුනි, මේ අපහසු කර්තව්‍ය සුළු තැනකින් අපි ආරම්භ කරන්න ඕන. ඒ ඉවසීම සුළු තැනින් ආරම්භ කරලා අර මම සඳහන් කරපු හොරු කණ්ඩායමක් තමන්ගේ අතපය හතර පැත්තෙන් අල්ලගෙන කපද්දීත් අපේ හිතට දෝෂ සහගත සිතුවිල්ලක් නැතිව හොඳ ඉවසීමක් ඇති කරන්න පුළුවන් නම්, එතන තමයි අපේ ද්වේෂ සහගත සිතුවිල්ල නැති වෙන තැන. ඒ ද්වේෂ සහගත සිතුවිල්ල බැහැර වෙනවාත් එක්කම මෛත්‍රී සහගත කුසල චේතනාව එතනින් ඉස්මතු කරගන්න පුළුවන් වෙනවා. කාර්යබහුල ජීවිතයක් ගත කරන අපි හැම දෙනාටමත් මේ ධර්මකාරණාව වැදගත් වේවි. ඔබේ ජීවිතය යහපත් කරගන්න, ඔබේ මනස නිරවුල් කරගන්න ඔබට මේ ධර්මකාරණාව උපයෝගී වේවා. සාදු. මේ අවස්ථාව තුළදී නම් සම්බදහන් කරමින් පුණ්‍යානුමෝදනාවන් එකතු කළ එහෙම දෙනා නැවතත් සිහිපත් කරනු ලබනවා. නම් සිහිගැන්වූ තමන් නමින් මියගිය සියලු ඥාතීන්ට, එවාගේම සුජීවත්ව වාසය කරන ඔබ හැම දෙනාටම උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන උතුම් නිවන් සම්පත් ලබන්නට මේ පින් දහම් එකසේ හේතු වාසනා වේවා. අපි හැම දෙනාම දෙවියන්ට පින් අනුමෝදන් කරමු. දෙවියන් ඔබ හැම දෙනා ආරක්ෂා කරත්වා. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදෙත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං පුඤ්ඤන්තං අනුමෝදෙත්වා චිරන් රක්ඛන්තු දේශනං පුඤ්ඤන්තං අනුමෝදෙත්වා චිරන් රක්ඛන්තු ත්වං සදා. ධර්මානුශාසනාව පැවැත්වූ දේශකයාණන් වහන්සේ ශ්‍රී ලංකා ප්‍රාචීන භික්ෂු විද්‍යාලයේ පූජ්‍යපාද පයාගල සුමනසාර ස්වාමීන්ද්‍රයන් වහන්සේ. උන්වහන්සේටත් මෙවන් වූ ශාසනික කටයුතු තව තවත් ඉටු කරන්නට ශක්තිය, ධෛර්යය, නිදුක් නිරෝගී සුවය, තුනුරුවන්ගේ ආශිර්වාද ලැබේවා කියා අපි සාදුකාරය පවත්වා ආශිර්වාද ප්‍රාර්ථනා කරමු. සිල් දෙනාටම තෙරුවන් සරණයි.